කිවිසුම් යන කුමාරයා. එකෝමත් එක කාලෙක රජතුමෙක් සහ රැජිනක් විශාල සාදයක් පැවැත්තුවා. තමන්ගේ අලුත උපන් දරුවා වන රෝලන්ඩ් කුමාරයාගේ බෞතිස්ම කිරීම සමරන්න. භෝජන සංග්‍රහය පැවැත්තුනේ මාලිගාවේ තිබුණු විශාලම ශාලාවේ. විවිධ ආකාරයේ කෑම ජාති ගොඩක් අඩංගු වෙලා තිබුණා මේ භෝජන සංග්‍රහයට. හොඳ සත්කාර කරන්න ඕන නිසාම රැජින හොඳ අවධානයෙන් මේ දිහා බලාගෙන හිටියා. ශාලාවේ දකුණු පැත්තේ කිසිම කෙනෙක්ට ස්ට්‍රෝබෙරි පේස්ට්‍රි පිළිගන්වල නෑ කියලා දැක්කහම ඇය ටිකක් කලබල වුණා. ඒ මොහොතේ සුදු මැලි වෙලා කලබල වෙලා හිටිය ප්‍රධාන කෝකියා ශාලාව මැද්දෙන් ඉක්මනින්ම ඇවිත් ඇගේ කනට කෙඳිරුවා. මගේ උත්තමාවියනේ ස්ට්‍රෝබරි පේස්ට්‍රි සේරම ඉවර වෙලා. රැජින සුදු මැලි වුණා. අනිත් පේස්ට්‍රි ජාති ඇති වෙන්න තියෙනවද? ඔව් මගේ උත්තමාවියනේ. එහෙනම් ඒ සේරම එකම වෙලාවෙ පිළිගන්වන්න. කෝකියා එතනින් යන්න ගියා. රැජින නැවතත් තමන්ගේ කාර්ය කරන්න පටන් ගත්තා. මිනිත්තු කිහිපයකින් පස්සේ එකවරම ලොකු ශබ්දයකින් කටහඬක් ඇහුණා. කොහෙද මගේ ස්ට්‍රෝබෙරි පේස්ට්‍රි කොටස තියෙන්නේ? පුදුමින් හැමදෙනාම හැරිලා බලනකොට දැක්කා මැල්වෝලියා කියලා වයසක සුරංගනක් හිටගන්නවා. ඇය ඉනට අත් දෙක තියාගෙන තමන්ගේ ඉක්ලයා තියෙන පිඟාන දිහා තරහෙන් බැලුවා. රැජින ඉක්මනින්ම එතනට ආවා. අනේ මට සමා වෙන්න මැල්වෝලියා මහත්මිය. ඒත් ස්ට්‍රෝබෙරි පේස්ට්‍රි සේරම ඉවරයිනේ. ඔයා කියන්නේ ඔයා ඒව හැදුවේ තමන්ගේ ළඟම මිතුරන්ට විතරයි කියලාද? මං කියන දේ ඇහුණාද? අපි දැම්මම ටිකක් එවන්නම් ඔබට. ඇගේ යාළුවන්ට නම් දෙන්නේ රැජිනගේ අත් දෙකෙන්ම හදපු ස්ට්‍රෝබෙරි පේස්ට්‍රි. ඒත් වයසක උසස් සුරංගනක් වෙන මට සාමාන්‍ය කෝකියක ඉක්ලයා. ඔයාලා හැමෝම මට ලොකු නින්දාවක් කළේ. මම උගන්වන්නම් හොඳ පාඩමක්. අනේපා! මේ කරපු අවමානයට ඔයාලට ලොකු වන්දියක් ගෙවන්න සිද්ධ වෙයි. මම සාප කරනවා කුමාරයා කිවිසුම් මරින සෑම විටකම යමක් වෙනස් වෙන්න ඕනේ කියලා. ඒක මගේ පොරොන්දුවක්. ඒ මොහොතේදී උතුරු සුළඟක් වේගයෙන් ශාලාව විවෘත කරලා තිබුණු ජනේල වලින් ඇතුළට එන්න ගත්තා. සුළඟ මැල්වෝලියාගේ අවසාන වචන ටිකත් අරගෙනයි හැමුවේ. ඊට පස්සේ මැල්වෝලියා තමන්ගේ ඇඟිලි වලින් සංඥාවක් කරලා හැමෝගෙම ඇස්පනා පිටම අතුරුදහන් වුණා. දරුවේ කඩන සද්ද ඇහුණ ගමන් රජතුමා සහ රැජින හොඳටම බය වෙලා දුවගෙන ගියා ශාලාව මැද්දේ වේදිකාව උඩ තමන්ගේ පුංචි පුතාව තියලා තිබුණු තොටිල්ල ළඟට. කුමාරයාගේ මුහුණ ඇඹරිලා තිබුණේ. එතකොට මෙයා දරුණු කිවිසුමක් පිට කළා. එයාලගේ අවාසනාවට රජවාසල දෛවඥයා දවස් 8ක ඔරලෝසුවක් බවට හැරුණා. ආරක්ෂකයිනි මේ ඔරලෝසුව ගෙනින් දේවස්ථානයේ බාණ්ඩ තබන තැනින් එල්ලන්න. ආරක්ෂකයන් දෙදෙනෙක් ඇවිත් ඔරලෝසුව ගෙනියන අතරේ ජනතාව සෙමින් මුමුණන්න ගත්තා. භෝජන සංග්‍රහය ඉවර වුණේ ලොකු කනස්සල්ලකින්. පසුව රජතුමා සහ රැජින දොස්තර පිල්ව කැඳෙව්වා. රාජකීය වෛද්‍යවරයා කුමාරයාට කිවිසුම් යන එක නවත්තන්න අපි මොනවද කරන්න ඕන වෛද්‍යතුමනි? කුමාරයව කිවිසුම් ඇති වෙන්න පුළුවන් දේවල් වලින් ආරක්ෂා කරලා තියන්න ඕන. සුළං, සීතල, ගම්බිරිස් වගේ දේවල්. කාටවත් ඇතුල් වෙන්න බැරි විශේෂ කාමරයක කුමාරයව තියලා තියන්න ඕන. ඇතුල් වෙන්න අවසර ලැබෙන්නේ අදාළ කෙනාගේ සෙම් ප්‍රතික්ෂාව පරීක්ෂා කරලා විස බීජ නොයන ඇඳුම් ඇත්නට පස්සේ විතරයි. ඔබතුමාට කඳුකරේ මාලිගාවක් තියෙනවා නම් නැවුම් සුළං වදින්න කුමාරයව එහෙ තියෙනවා නම් හොඳයි. මේක තමයි ලෙඩේට පිළියම. රන්වන් කඳුකරේ නම් කුළුණක් තියෙනවා. එහෙනම් ඒක නිරෝගී තැනක් වෙන්න ඕන. ඉතින් එකගුණු විදිහටම වැඩි කල් නොයාම කුමාරයා කුළුණට අරන් ගියා. අවුරුදු කිහිපයක් ගත වුණා. කිසිම කෙනෙක්ට මැල්වෝලියාගේ බන්ධනය බිඳින්න පුළුවන් වුණේ නෑ. එයා යථා තත්ත්වයට පත් කරන විදිහ සුළඟ ඇවිත් අරගෙන ගියා. අවාසනාවට මැල්වෝලියාත් අතුරුදහන් වෙලා ගියා. දැන් කුමාරයා බොහොම කඩවසම් කුමාරයෙක්. බොහොම දක්ෂ ගුරුවරු ඔහුට ඉතිහාසය, සංගීතය, චිත්‍ර, නැටුම් වගේම කුමාරයෙක් දැනගන්න ඕන අනික් හැම දෙයක්මත් ඉගැන්නුවා.
ඒත් සැබෑ ජීවිතය ගැන ඔහු මොකුත්ම දැනගෙන හිටියේ නෑ. මේ තනියෙන් ගෙවපු කාලය තුළම ඔහුගේ විශ්වාසවන්තම සගයා වුණේ පොල්ඩු කියලා පුංචි බල්ලෙක්. එයාට හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඒ වගේ මිත්‍රශීලී නුවණක්කාර ලෙන්ගතු සතෙක් වෙන නැති තරම්. එක දවසක් කුමාරයාගේ 25 වෙනි උපන්දිනයට කලින් ආරක්ෂක පියවරවල් අරගෙන තිබියදී පවා කුමාරයා 3 වතාවක් කිවිසුම් යවුවා. පළවෙනි කිවිසුමේදී පොල්ඩු ඇරෙන්න රාජධානිය හිටියේ හැම බල්ලෙක්ම පූසන් බවටත් හැම පූසෙක්ම බල්ලන් බවටත් පත් වුණා. ලොකු බරපතල දෙයක් නොවුනත් මේ වෙනස නිසැකවම අමුතුයි. ස්වභාව දහමට විරුද්ධයි. හැම පූසෙක්ම මිනිසුන්ගේ පස්සෙන් පාරවල් දිගේ එළවගෙන ගියා. ඒ අතරේ බල්ලෝ ටික මුළු තැන්ගේ උඳුන යටට වෙලා ඉන්න ගමන් ඉඳන් මේස යට ඉන්න මියු දිහා බලාගෙන හිටියා. තමන්ගේ අයිතිකරුවන්ගේ අවධානය ගන්න බල්ලන් ඥාව් කියන්න වගේම පුරුපුරු ගන්නත් ගත්තා. දෙවෙනි කිවිසුම යනකොට වයස අවුරුදු 70ට වඩා වැඩි හැම පිරිමි කෙනෙක්ම එල්ලුම් ගස් බවට පත් වුණා. මේ ක්ෂණික පරිවර්තනය දැක්ක මිනිස්සු පුදුමයට පත් වුණා. තුන්වෙනි කිවිසුමේදී කලාකාරයේ චිත්‍රවල හිටපු සේරම මිනිස්සුන්ට පණ ආවා. කාලෙකට කලින් මියගිය ප්‍රසිද්ධ පුද්ගලයන් කතා කරන්න ගත්තා. දෙවියනේ, මොකක්ද මම මේ පින්තූරයක් ඇතුළට වෙලා කරන්නේ? මට නම් හිර වෙලා වගේ දැනෙන්නේ. ඔයාලා ගැන නම් කියන්න දන්නේ නැහැ. ඒත් මම නම් මෙහෙන් යනවා. මේ පින්තූර වලින් අන්තිමට යන කෙනා හරිම මන්දගාමී. ඊට පස්සේ යාලා හැමෝම පින්තූර වලින් එළියට පාවෙලා ආවා. බය වුණු රාජකීය ආරක්ෂකයින් ඔවුන්ට කෞතුකාගාරයේ දුවන්න නොදී අල්ලගන්න ගොඩක් මහන්සි වුණා. මේ අතරේ කුමාරයාට ලොකු අසතුටක් දැනුණා. මේක නම් හරිම දුකක්. මේ කුල්ලට වෙලා මගේ ජීවිත කාලෙම ගත කරන්න වෙනවා කියන එක නම් මට හිතා ගන්නවත් බෑ. නිර්භීත වුණත් ඔහු තමන්ගේ කවිච්චියට වැටිලා වේදනාවෙන් අඬන්න ගත්තා. එක්වරම පොල්ඩෝ එතනට ආවා. ඇයි ඔබ අඬන්නේ මගේ කුමරුනේ? ඒ මගේ දෛවය නිසා. මට මගේ මුළු ජීවිත කාලෙම මේ කුල්ලේ ගත කරන්න වෙනවා කියන එක දරා ගන්න බෑ. කවදාවත් මේ කුළුණෙන් පිටට යන්න බැරි වෙයි. පොල්ඩු මිනිත්තු කිහිපයක් නිශ්ශබ්දව හිටියා. ඊටවත් කුමරුනේ බලාපොරොත්තුවත් අරින්න එපා. ඔයාට හිතෙන්නේ නැද්ද උත්තරධ්‍රවයේ ඉන්න මගේ පරණ යෝධ ස්වාමියාගෙන් උපදෙස් ගන්න? මොකද උතුරු සුළඟ ජීවත් වෙන්නේ එයාත් එක්ක. ලෝකයේ ළඟ ලොකු පෙට්ටකමක් තියෙනවා එයාගේ මාලිගාවේ. සුළං වලට ආන්ද ලැබුණු හැම රහසක්ම ඒක තියෙනවා. සමහර විට මැල්වෝලියාගේ බන්ධනය බිඳින්න ක්‍රමයක් ඒකේ ඇති. ඔයාට පුළුවන් නම් මට උණුසුම් කබායකුයි බූට් 4කුයි දෙන්න. මම යෝධයා ළඟට ගිහින් එයාගෙන් ආන්නම්. ඇත්තෙන්ම ඔයා මං වෙනුවෙන් එහෙම කරනවද? මං ඇත්තටම ඔයාට ස්තුතිවන්ත වෙනවා. ඔයාට මේකට විසඳුමක් හොයාගන්න පුළුවන් නම් එහෙම. ස්තුතියි යාළුවා. පොල්ඩෝ සතුටින් ඔළුව වැනුවා. ඉතින් ඊළඟ දවසේ රාජකීය සන්නාලිය පොල්ඩෝට හරි කදිම කබායක් එක්ක අපූර්ව බූට් 4කුත් හැදුවා. මේ උණුසුම් මැදුම් මැදගත්ත පොල්ඩෝ සමු අරගෙන උත්තරධ්‍රවයේ දිශාවට යන්න පිටත් වුණා. රාජධානියේ හැම කෙළවරක්ම පේන කුළුණට වෙලා කුමාරය පොල්ඩෝ යන දිහාව බලාගෙන හිටිය කඳුකරයට වැහිලා නොපෙනී යනකම්ම. භයානක සත්තු ගැන නොහිතාම පොල්ඩෝ අන්ධකාර කැලය පහු කරගෙන ගියා. ඒ වගේම මිදුණු මහා සාගරයත් පහු කරගෙන ගියා. ඔහු නැවතුනේ යෝධයාගේ මාලිගාවට ආවම විතරයි. ඇතුළු වෙනකොටම ඔහුට යෝධයාව මුණ ගැහුණා. යෝධයා උස ශක්තිමත් කහපාට හිසකෙස් තිබුණ කෙනෙක්. අයිසොටුන්නක් පැළඳගෙන හිටියේ. මුදු සුදු රෙදි වර්ගයකින් මැහුව අමුතු විදිහේ කබායක් ඔහු ඇඳගෙන හිටියේ. ඒ වගේම වාඩි වෙලා හිටියේ ලොකු අයිස් කුට්ටියක් උඩ. ඔහුගේ උදව්කරුවන් උනේ සුළං පහරවල්. එයාලව හොඳටම විස්තර කරන්න පුළුවන් ඉක්මනින්ම එහා මෙහා යන අමුතු සෙවණිලි සත්වයන් විදිහට. පිළිගන්නවා පොල්ඩෝ. මොකක් නිසාද ඔයා මෙහෙ ආවේ? මං මැල්වෝලියා කියන මායාකාරියගේ වචන ටිකක් හොයනවා. ඒවා උතුරු සුළඟෙන් අරගෙන ගිහින් රොලැන්ඩෝර් කුමාරයාගේ බහුතීක්ෂ්ම කිරීමේදී. මල්ලඟ වචන තියෙනවා නම් ඔයාට ඒවා දැනගන්න පුළුවන්. සුළං පහර කරුණා කරලා ගිහිල්ලා රහස් පෙට්ටගම මෙහෙට අරගෙන එන්න. සුළං පහරවල් පෙට්ටගම අරගෙන ආවා.
පෙට්ටගම ගල්වලිනුත් ඒකෙ කොන්න අයිස් දියමන්ති වලින් හදලා තිබුණේ. ඒක ඇතුලේ සුළං වලට ඇහුණ හැම අභිරහසක්ම තිබුණා. රහස්, පාපොච්චාරණයන්, පොරොන්දු, සතුටු සිනහ වගේම සරල වචන. ඇත්ත වශයෙන්ම පෙට්ටගමේ කෙළවරේ තිබුණ මැල්බෝලියාගේ බන්ධනයේ ඉතුරු ටික. පරණ තාලේ දූලි වැදුණු පාවින වචන පෙළක් තිබ්බා. වචන ටිකෙන් කියවෙන්නේ ඔහුව විවාහ කරගන්න තරම් නිර්භීත අයෙක් ලැබුණු දිනයටයි. ඇයි හැමදේකටම හැමවෙලේම විවාහයම පිළිතුරු වෙන්නේ? ඇයි වෙන්න බැරි වුණේ ඔහුට පක්ෂපාතී ලිංගත්වයක් ලැබුණු දිනයටයි කියලා වගේ එකක් හරියට මං වගේ? පෝල්ට වචන ටික හොඳට පාඩම් කරගත්තා. ඔබට ස්තුතියි කරුණාවන්ත මහත්මයා. දැන් එහෙනම් මම යන්න ඕනේ. ඒක බොහොම සුළු දෙයක්. පෝල්ඩු මාලිගාවෙන් පිටවෙලා ඉක්මනින්ම ගෙදර එන්න ගත්තා. ඔහු රජතුමාගේ මාලිගයට ආවට පස්සේ හරිම සතුටින් ගුරාගෙන ආවේ. රජතුමාගේ පෞද්ගලික කුටියට එද්දී ඔහු දැක්කා කනස්සල්ලෙන් ඉන්න දෙමව්පියන්ව. "ඕ පෝල්ඩෝ, මෙහෙට එන්න මගේ හොඳ පැටියා. මට කියන්න, ඔයා අන්තිම වාක්‍ය හොයාගත්තද?" ඇහු මගේ රජිනියනේ, ශාපේ ඉවර වෙන්නේ කුමාරයා විවාහ වුණාම. ඒක තමයි පිළිතුර. සැනසීමක් වගේම ලොකු සතුටක් දැනුණ රජතුමා සහ රජින පෝල්ඩව බදාගෙන අත ගන්න ගත්තා. ඊට පස්සේ ඔවුන් තමන්ගේ පුතාට විවාහ කරගන්න ලස්සන කුමාරිකාවක්ව හෙව්වා. කොහොම වුණත් හැම කුමාරිකාවක්ම කුමාරයාව විවාහ කරගන්න බය වුණා. ඒ නිසා එල්ලීම් ප්‍රතික්ෂේප කළා. රාජකීය යුවළ මේකෙන් ගොඩක් කලබල වුණා. අන්තිමේදී ඉතුරු වුණු එකම කුමාරිකාව වුණේ බන්ධනයකට හසු වෙලා ඉන්න කුමාරියක්මයි. කෝපයට පත්වුණු සුරංගනා ඇයගේ දුඹුරු කොණ්ඩේ නිල් බවට පත් කරලා දිගට නහයක් මවලා. ඇය කුමරිය ඉදිරියේ මතුවුණු වෙලාවක කුමරිය ඇය දිහා නොබලා කණ්ණාඩිය දිහා බලාගෙන හිටිය නිසයි ඒ බන්ධනය කරලා තියෙන්නේ. "අනේ මට සමා වෙන්න. මං අපහාස කරන්න හිතුවේ නෑ." "හොඳයි. මං ඔබට සමාව දෙනවා. ඔබට මේ ශාපෙන් මිදෙන්න පුළුවන් ඔබ ආදරය කරන කෙනෙකුත් එයාගේ ශාපෙන් මිදෙන වෙලාවක. මං යනවා." මේ අසතුටෙන් හිටිය කුමාරිකාව විතරයි රෝලෙන්ඩෝ කුමාරයාව බාරගන්න කැමති වුණේ. රාජකීය යුවලටත් එකඟ වෙනව ඇරෙන්න වෙන කරන්න දෙයක් තිබුණේ නෑ. ඉක්මනින්ම විවාහ දවසත් උදා වුණා. කුමාරයා හරිම කඩවසම්. ඔහු ඇයගේ මනමාලිය අල්තාරයේ උඩට එක්කගෙන ගියා. විවාහ උත්සවයේ බාගෙට ඉවර වෙනවත් එක්කම කුමාරයාට ලොකු කිවිසුමක් යන්න ආවා. ඔහු පාලනය කරගන්න උත්සාහ කළා. හැබැයි වැඩක් වුණේ නෑ. කුමාරයා කිවිසුම පිට කළත් එක්කම අකුණු ගහන්න පටන් ගත්තා. හැමෝම අවට බැලුවා මොකක්ද වෙන්න යන්නේ කියලා. කිවිසුමෙන් වුණු බලපෑම හරි අමුතු එකක්. ඒක ඇති වුණේ කුමාරයාගේ විවාහයේ මැදක් ගියාට පස්සේ. පූසන් ආයෙත් බල්ලන් වුණා. බල්ලන් පූසන් වුණා. එල්ලුම් ගස් වයසක මිනිස්සු වුණා. දවස් 8 ඔරලෝසුව රජවාසල දෛවඥයා වුණා. ප්‍රසිද්ධ වගේම ඓතිහාසික උත්තමයන් ආයෙමත් තමන්ගේ චිත්‍රවලට ගියා. ඒ වගේම මනමාලිය නැවතත් තමන්ගේ හුරු බුහුටි ලස්සන ස්වරූපයට පැමිණියා. සුරංගන කිව්වා වගේම. මොකද තමන් ආදරය කරන කෙනා කුමාරයා තමන්ගේ ශාපයෙන් නිදහස් වුණු නිසා. ඒ කියන්නේ දැන් ඇයත් ඇයගේ ශාපයෙන් මිදලා ඉන්නේ. මේකෙන් සතුටට පත්වුණු හැමෝම උත්සවයේ නැවතත් දිගටම පවත්වාගෙන ගියා. ඔවුන් දෙදෙනාගේ විවාහය සම්පූර්ණ කළා. පෝල්ඩු තමයි ඇත්තෙන්ම ආරාධිත අමුත්තා වුණේ. ඔහු ඔප්පු කරලා පෙන්නවා පරණ කියමන ඇත්ත බව.